ආයුබෝවන් ඔයාලා හැම දිනාටම හැපිනෙස්ට් YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. අද මම ඔයාලගේ නිවසට අරගෙන ආවේ අපේ පොඩ්ඩන්ට රසම රස සෞඛ්‍යන්ද එකක් හදාගන්න ආකාරය. ඔයාලා දන්නවා සෞඛ්‍ය කියන්නේත් බබාලගේ බර වැඩි කරන ආහාරයක්. ඉතින් දැන් අපි බලමු මේ සෞඛ්‍යන්ද එක හදාගන්නේ කොහොමද කියලා. මම අරගෙන තියෙනවා හොදලා වතුර බේරගත්ත සව්, උකු පොල් කිරි, දිය කිරි, රටින්දි සිරප් සහ ප්‍රෝටීන් නට් පවුඩර් එක. අවුරුද්දට වැඩි බබාලට තමයි මේ නට් පවුඩර් එක තියෙන්නේ. ඒක හදාගන්න හැටි ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ තියෙනවා. නට් පවුඩර් එක නැත්නම් ඔයාලට කබල බෙදගත්ත රට කජු, ආමන්ඩ් වගේ දේවල් ගන්න පුළුවන්. දැන් මම දිය කිරි ටික භාජනයකට දැම්මා. ඊට පස්සේ මම දැන් මේකට එකතු කරගන්නවා හොදලා වතුර බේරගත්ත සව් ටික. සව් ටික එකතු කරලා හොඳට සව් ටික අපි උයා ගන්න ඕන. හැඳි ගාමින් උයා ගන්න. මොකද පොල් කිරි තියෙන්නේ. පොල් කිරි කැටි ගහන්න බලනවා. ඒ විතරක් නෙමෙයි සවුත් යට අඩිය අල්ලන්න බලනවා. ඒ හින්දා හොඳට හැඳි ගාමින් උයා ගන්න. දැන් මගේ සව් ටික තැම්බිලා තියෙන්නේ. මම දැන් මේකට එකතු කරගන්නවා උකු පොල් කිරි ටික. උකු පොල් කිරි එකතු කරලත් හොඳට හැඳි ගාමින් උයා ගන්න. දැන් සෞඛ්‍යන්ද එක හරි පදමට ඇවිල්ලා තියෙන්නේ. මම දැන් මේකට එකතු කරගන්නවා රටින්දි සිරප්. රටින්දි සිරප් එකතු කරගත්තම ඔයාලට පේන ඇති ලස්සන පාටක් සව් එකට එනවා. ඒ වගේම පැණි රසක් එනවා. සව් රට ඉඳි නට් පවුඩර් මේ ඔක්කොම බබාලගේ බර වැඩි කරන දේවල්. මම දැන් සෞඛ්‍යන්ද එක හදාගෙන ඉවරයි. මම මේක පොඩ්ඩක් නිවෙන්න තියෙනවා. මද රස්නේ පිටින් මම දැන් මේක බබාලගේ කප් එකට දාගත්තා. දාගෙන මම නට් පවුඩර් එක එකතු කරගන්නවා. නට් පවුඩර් එකතු කරන්නේ අවුරුද්දට වැඩි බබාලට. නැත්තම් රට කජු හරි ආමන්ඩ් හරි ටිකක් එකතු කරන්න. ඉතින් මගේ බබාලා දෙන්නම ආසාවෙන් බිව්වා මේ කැඳ එක. බබාලට විතරක් නෙමෙයි අපිටත් සුදුසුයි. ඔයාලත් ඔයාලගේ බබාලට හදලා දීලා බලන්න. මගේ වීඩියෝ එකට ලයික් එකක් දාන්නත් අමතක කරන්න එපා. අලුත් වීඩියෝ එකකින් හම් වෙනතුරු ඔයාලා හැමෝටම සුබ දවසක්. channel එක subscribe කරලා bell button එක press කරන්නත් අමතක කරන්න එපා.